සපක්ෂව ඡන්ද 58යි, විපක්ෂව 56යි. ජය වේවා, ජය වේවා, කොළඹ ජනතාවට ජය වේවා, සෝහරා මන්ත්‍රීවරියට ජය වේවා, කොළඹ ජනතාවට ජය වේවා. වැඩි ඡන්ද දෙකකින් සම්මතයි. ගරු නගරාධිපතිතුමිය කියමනක් තියෙනවා, එච්චරයි මං කියන්නේ. The failures are the pillars of successes. අද අපි දිනන්, අද ඔයගොල්ලන් දිනන්න පුළුවන්, හෙට අපි පෙරදෙන්න පුළුවන්, හෙට ඒගොල්ලන් දිනන්න පුළුවන්, අනිද්දා ඒකෙන්ද පෙරදෙන කට්ටියෝ දිනන කට්ටියට අපි ඔච්චර ප්‍රීති ප්‍රසාර කරනවට වඩා අපි අත දීලා දිනපු කට්ටිය ඔක්කොම මේව කරන්න. බොහොම ස්තුතියි මන්ත්‍රීවරුනි, මන්ත්‍රීවරණි සියලු දෙනා. ඔව් හරි මන්ත්‍රීවරුනි, ජයග්‍රහණයත් පරාජයත් දෙකම බාර ගන්න විශේෂයෙන්ම ඒ වගේ කණ්ඩායමක් හැටියට අපි අද ජයග්‍රහණය කරන්නේ පක්ෂයක් හැටියට හෝ අද එකතු වෙලා ඉන්න මන්ත්‍රීවරු හැටියට නෙවෙයි. අපි අද ජයග්‍රහණය කරන්නේ ජනතාව හැටියට, ජනතාව හැටියට, ජනතාවාදී අයවැයක් සම්මත කිරීමට සම්බන්ධ වුණ ඔබ සියලු දෙනාව අපි ගෞරව කරනවා, ආචාර කරනවා. බොහොමත්ම ස්තුතියි.